අපි මේ ඉන්නේ මේ මහනුවර සහසුවේනේ. පිටිපස්සේ යන්නේ 2022 බැච් එකකින් කරන ටැලන්ට් ෂෝ එකේ රියසල් එකක්. ඒතර දැන් මේ වැඩේ ගැන පොඩි විස්තරයක් කරන්න කියලා තමයි මේ වීඩියෝ එක ගන්නම් කියලා හිතුවේ. මේ මේක මෙහෙම ගන්නට වීඩියෝ එකක් නෙමෙයි, අත්‍තරම ලයිව් එකක් විදිහට වැඩේ කරන්න හිටියේ. නමුත් වෙලාව ගැලපෙච්ච විදිහත් එක්ක මේ විදිහට තමයි වැඩේ ගන්න උනේ. කොහොම හරි මේ ටැලන්ට් ෂෝ එක හෙට, ඒ කියන්නේ මේ 20 11ට වැඩේ පටන් ගන්නවා. 11 ඉඳන් රෑ 8 වෙනකන් 7:30 කියලා අපි ටයිම් එක තියලා තියෙනවා. උපරිම වශයෙන් 8 වෙනකන් වැඩේයි. ඉතින් 11 ඉඳන් 8 වෙනකන් එකම ෂෝ එකක් නෙමෙයි, මේක කොටස් දෙකකට කඩලා 11 ඉඳන් 3 වගේ වෙනකන් එක වැඩකුත්, 4 ඉඳන් 7:30 වෙනකන් තව වැඩකුත් කියලා තමයි වැඩේ ප්ලෑන් කරලා තියෙන්නේ. මුල් session එක open mic session කියලා, ඒක නැටුම් ගැයුම් චිත්‍ර බලන ඒවා දනම්මනම් සියලු දේවල් එතන තියෙනවා. ඔය වැඩේ ක්‍රියාත්මක වෙනවා සාමාන්‍යයෙන් උදේ 11 ඉඳන් හවස 3 වගේ වෙනකන්. 4ට තමයි ෆයිනල් පර්ෆෝමන්ස් එක, නැත්නම් අපේ ෆයිනල් ස්ටේජ් පර්ෆෝමන්ස් එක පටන් ගන්නෙ. ඒ වැඩේ 7:30 යනවා. ලස්සන වැඩ ගොඩක් එකතු වෙලා තියෙනවා 2022 සෙට් එකේ. ඒව මම වැඩිපුර කියන්නේ නැතුව ඉන්නම්, අපි ඒවා හෙට මේ වෙලාවට බලාගමු. ඒවා මේ එක්ස්පීරියන්ස් එක අපි එතෙන්න තියලා දියමු. කොහොම හරි දැන් එන යන එක ගැන ළමයි. ඒතකොට දැන් වැඩේ ක්‍රියාත්මක වෙන්නේ නුවරනේ. ඉතින් සමහරුන්ට එන්න යන්න පොඩ්ඩක් දුර ඇති. මෙහෙමයි සාමාන්‍යයෙන් දැන් හවස් වරුවේ යන එක සම්බන්ධව අපි උත්සාහ කරා ප්‍රවාහන පහසුකම් ළමයින්ට හදලා දෙන්න. නමුත් අර එක එක ළමයි එක එක පැති වලින් එතකොට ඒවත් එක්ක ගණන් හදලා බැලුවහම අපිට මේ අර එක පැත්තකට කියලා බස් එකක් දාන්න ඕ එහෙම කරන්න පුළුවන්කමක් ප්‍රැක්ටිකලි කරන්න බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ. ඒ නිසා අපේ පැත්තෙන් අපිට ප්‍රවාහන පහසුකම් රැට යන ළමයෙකුට හදලා දෙන්න තාම පුළුවන්කමක් නැහැ. හදිස්සියේ හරි එහෙම පුළුවන් පැති කීපයක් හරි හම්බුනොත් අපි ඒක Telegram channel වලට message එකක් විදියට දාන්නම්. කොමරි මෙහෙමයි ළඟපාත ළමයි යන්න එන විදියක් හදාගන්න පුළුවන් ළමයි රැටත් ඉන්න පුළුවන් වෙන දේ කියන්නේ සාමාන්‍යයෙන් 8 විතර නැකන් ඉවෙන්ට් එක ඉවරනකන් ඉන්න පුළුවන් වෙන්න වැඩේට සම්බන්ධයමු. එහෙම නැති ළමයි උදේ වරුවේ පුළුවන් වෙලාවක පැයකට දෙකකට හරි පොඩි වෙලාවකට හරි කමක් නැහැ ඇවිල්ලා යන්න එන්න. මොකද මේ අපි භෞතිකව මෙහෙම වැඩක් කරන පළවෙනි වතාව. මීට කලින් ඔන්ලයින් අපි ටැලන්ට් ෂෝ එකක් කරලා තියෙනවා. නමුත් මේ විදිහට වෙනම තැනකට ඇවිල්ලා මේ අපේම පිරිසක් එක්ක කරන පළවෙනි වතාව. ඉතින් එතකොට අර එහෙම අර පොඩි ස්ටාර්ට් අප් එකක මේ අර එහෙම කොටසක ආඩම්බරකාර කොටස්කාරයෝ ටිකක් වෙන්න පුළුවන් හෙට වැඩේට සම්බන්ධ වුණොත්. ඉතින් එතකොට මේ පොදු විවෘත ආරාධනයක් අපේ පන්ති ආපු දැනට එන ඕන කෙනෙකුට හෙට වැඩේට සම්බන්ධ වෙන්න පුළුවන්, ඇවිල්ලා බලන්න පුළුවන්. මම ඉන්නවා මුළු වෙලාවම උදේ ඉඳන් රෑ වෙනකන්ම ෆොටෝ එකක් ගහලා, චිත්‍රයක් බලලා, සින්දුවක් අහලා, නැටුමක් බලලා, ඩ්‍රාමා එකක් බලලා අමුතුම එක්ස්පීරියන්ස් ටිකක් අරගෙන යන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ අපි හෙට හම්බෙමු. හෙට උදේ 11 ඉඳන් හවස 7:30 වෙනකන් පුළුවන් වෙලාවක ඇවිල්ලා යන්න එන්න. එවනම් මේ 20 නුවරට හෙට නුවරට අපි හෙට හම්බෙමු. කටිරම ජය වේවා.